තාක්ෂණික හොයන ඔයාව iPhone කියලා පිළිගන්නවා SL GEEK එකකින් එන තවත් වීඩියෝකට. මේ විදිහට ජනප්‍රියම ඇප්ලිකේෂන් එකක් තමයි Pivot කියන්නේ. මේ ඇප්ලිකේෂන් එකයි කට්ටිය හඳුන්වන්නේ නම් ක්‍රිප්ටෝ කරන්සි එකක් කියලා. ගොඩ දෙනෙක් ඇහුවයි මම මේ ගැන වීඩියෝක් හැදුවේ නැත්තේ තාම කියලා. මේකට හේතුවක් තියෙනවා. මේ ඇප්ලිකේෂන් එක අපේ data අරගන්නවා. මේක පිළිබඳව අපිට 100%ක් කියන්න බැරුණාට යම් තාක් දුරකට සැකයක් තියෙනවා. මොකද හේතුව මේ ඇප්ලිකේෂන් එක මගේ අපේ ෆෝන් එකේ ගොඩක් ඇක්සස් අරගන්නවා. කොහොමද මේ Pivot කියන ඇප්ලිකේෂන් එක ඇත්තටම සල්ලි ගන්න පුළුවන්. ඒ වගේම ඔයගේ මොබයිල් ෆෝන් එකක් විතරක් පාවිච්චි කරලා ඔයාලට මේකේ මුදල් උපයන්න පුළුවන්. ඔයා මේ විදිහට මගේ වීඩියෝස් බලන කෙනෙක් නම් ඔයා මේ විදිහට බිට්කොයින් ගැන දන්නවා ඇති. බිට්කොයින් එකකගේ රුපියල් ලක්ෂ ගාණක් වෙනවා. ඒක නිසා මේ බිට්කොයින් එක අපිට ගනුදෙනු කරන්න හම්බ වෙන කෙන එක ටිකක් ලොකු අවස්ථාවක්. හැබැයි කොහොමද කියන්න ඕනේ මේ ඇප්ලිකේෂන් එකෙන් මට බලා ගන්න පුළුවන් නම් මේක ඉන්ස්ටෝල් කරගත්තේ ගමන්ම මේක ඇක්සස් ඉල්ලනවා මීඩියා වලට. ඒ කියන්නේ ෆෝන් එකේ මොන හරි වැදගත් ෆයිල් තියෙනවා නම් මේක ඉන්ස්ටෝල් කරන්න කලින් දෙපාරක් හිතන්න. මේක ෆොටෝස් එන්න පුළුවන්, වීඩියෝස් එන්න පුළුවන්, වෙනත් මොන හරි ෆයිල් එන්න පුළුවන්. මේ ඇප්ලිකේෂන් එකට ඔක්කොම ඇක්සස් කරන්න පුළුවන්. ඔයගොල්ලෝ තාම මොකක් හරි ෆෝන් එකක් තියෙනවා නම් මේකට ඉන්ස්ටෝල් කරන්න. එහෙම නැත්නම් ඔයාගේ ෆෝන් එකේ කිසිම සෙන්සිටිව් data කිසිම දෙයක් නැත්නම් විතරක් මේකට ඉන්ස්ටෝල් කරන්න. කොහොමද ඇත්තටම මම කලින් කිව්ව විදිහට මේක අරන් මුදල් උපයන්න හැකියාවක් තියෙනවා. මම බලලා ඩිස්ක්‍රිප්ෂන් එකේ link එකක් දාලා තියෙනවා. මේ link එකෙන් ගිහලා ඔයාලට පුළුවන් මේ ඇප්ලිකේෂන් එක download කරගන්න. මේක download කරගත්තට පස්සේ ඔයාලට හැකියාව තියෙනවා මේකේ විවිධ ක්‍රම කිහිපයකට මුදල් උපයන්න. මේක sign in දී ඔයාලට පුළුවන් Google account app පාවිච්චි කරන්න. මේක අර sign in දී එකපාරක් sign වෙලා හදිසි වැඩ කරේ නැත්නම් නැවතත් app එක restart කරලා නැවතත් sign in උත්සාහ කරන්න. කොහොමද මේක account එක හැදුවට පස්සේ ඔයාලට වර්ග කිහිපයක් තියෙනවා මේකේ මුදල් උපයන්න පුළුවන්. අපිට මේ ඇප්ලිකේෂන් එක ඇතුළේ daily task බලා ගන්න හම්බ වෙනවා. මෙතන ගොඩක්ම ප්‍රසිද්ධම දෙයක් තමයි read post කියන එක. අපිට මේ ඇප්ලිකේෂන් එකේ තියෙන post කියවුවම අපිට power කියලා එකක් හම්බ වෙනවා. මේ power එකත් එක්තරා විදිහට points වගේ જાතියක්. මේ points වෙනම අපිට මේ ඇප්ලිකේෂන් එකේ points වලට convert වෙනවා. මේ විදිහට ඔයාලට පුළුවන් දවස ගන්න විතරේ සැලකිතු ගාණක් power හොයන්න. මේ විදිහට post කියවලා මේවා share කරලා ඔයාලට තවදුරටත් මේකේ power හොයන්න හැකියාව තියෙනවා මේ ඇප්ලිකේෂන් එක ඇතුලේ. ඊට අමතරව ඔයාලට පුළුවන් ඔයාගේ යාළුවෙක් එක්ක refer කරන්න මේ ඇප්ලිකේෂන් එකට. හරියට මම ඔයාලට පල්ලා link එක දාලා තියෙනවා වගේ. ඔයා sign වෙනවා මටත් power හම්බ වෙනවා. ඒ වගේම තවත් කෙනෙක් ඔයා refer කරාම ඔයාටත් එයාගෙන් මේ විදිහට power හම්බ වෙනවා. මේ විදිහට power එකතු කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලට wallet එකක් තියෙනවා. මේ wallet එකේ PVT balance කියලා ඔයාලට balance එකක් පෙන්නනවා. මේක මුලින් පටන් ගන්නදී බිඳුව තියෙන්නේ. ඔයා මේ විදිහට power එකතු කරන්න ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට ඔයාගේ මේ PVT balance එක චුට්ට චුට්ට වැඩි වෙනවා. ඔයාලට මෙයාගෙන් බලා ගන්න හැමෝම bitcoin වල නිසා ඔයාලට බලා ගන්න හැම වෙනවා මේ කොච්චර ඩොලර් එකකට සමාන වෙනවද කියලා. ඔයාලට පේනද පුංචි bitcoin එකක් කොච්චර ඩොලර් ප්‍රමාණයකට සමාන වෙනවද කියලා. මම දැකලා තියෙනවා ගොඩක් කට්ටිය මේක ගැන post දාලා social media වල කියලා දෙලා තියෙනවා. හැබැයි කවුරුත් මේකේ සල්ලි අතර ගන්න විදිය ගැන කතා කරලා නැහැ. ඒක නිසා මම මේක ගැන හරියටම හොයලා බලුවා මෙහෙම සල්ලි ගන්න තියෙන ක්‍රම මොනවද කියලා. මට හම්බෙච්ච හොඳම ක්‍රමය තමයි මුලින්ම ඔයගොල්ලෝ හැමෝම දන්නවා මේකෙන් හම්බෙන bitcoin කියලා. අපිට මුලින්ම අවශ්‍ය වෙන bitcoin wallet එකක් මේ තියෙන bitcoins අරගන්න. මේකට use කරන්න පුළුවන් හොඳම ක්‍රමය තමයි BitPay කියන්නේ. BitPay කියන්නේ මේ විදිහට wallet එකක්. ඔයාලට පුළුවන් Google Play Store එකේ මේ application එක download කරගන්න. එහෙම නැත්නම් කෙලින් browsing ගිහලා ඔයාලට account එකක් හදන්න. දැන් ඔයාලට පුළුවන් මේ Pivot කියන application එක ඉඳගෙන අර හද BitPay වල wallet එකට ඔයාගේ bitcoins ටික මුලින්ම යවන්න. එතකොට පුංචි fee එකක් කැපෙයි. මේ විදිහට ගියාට පස්සේ ඔයාලට බලාගෙන බලන්න ඔයාගේ අර සල්ලි ටික ඇවිල්ලා තියෙනවා BitPay එකට. දැන් ඔයා මේ සල්ලි අරගෙන තියෙන BitPay වලට BitPay වල තියෙන තාමත් bitcoin විදියට. ඔයාලට දැන් සිද්ධ වෙනවා මේ සාමාන්‍ය සල්ලි කරන්න මේකට පාවිච්චි කරන්න Skrill account එක. ඔයාලට බලන්න Skrill එකේ website එකට ගිහලා account එකක් හදාගන්න. මේ හැම එකටම අවශ්‍ය links මම පල්ලා description එකේ දාලා තියෙනවා. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් www.skrill.com ගිහලා ඔයාලට පස්සේ account එකක් හදාගන්න. මේ විදිහට Skrill account එකක් හදාගත්තාට පස්සේ ඔයාලට පුළුවන් BitPay වල තියෙන සල්ලි මේ විදිහට Skrill account එකට move කරන්න. දැන් ඔයාගේ Skrill account එකට සල්ලි ඇවිල්ලා තියෙනවා. දැන් ඔයාලට තියෙන මේ සල්ලි ටික අතර ගන්න. මේ Skrill account එක දක්වා සල්ලි එද්දී ඔයාගේ තැන් දෙකක විතර පුංචි ගාණක් fee එකක් විතර කැපේවි. සාමාන්‍යයෙන් රුපියල් 10000ක මුදලක් ගත්තත් මේකේ රුපියල් 50කට වඩා වැඩි වෙන්නේ නැහැ. ඉතින් මේ විදිහේ පුංචි fee එකක් කැපෙනවා. ඊට පස්සේ මේ Skrill account එකට එකපාර සල්ලි ගන්නත් බෑ. සමහර තැන් වලින් ඉඳන් සමහර තැන් වලට සල්ලි යවද්දි. ඒ කියන්නේ අර කලින් කිව්ව විදිහේ Pivot application එකේ ඉඳන් BitPay වලට සල්ලි යවද්දි දවස් 3ක් ඇතුළත යන්නේ. ඊට පස්සේ එතන ඉඳන් ආ Skrill එකට යද්දි පුංචි වෙලාවක් ගත වෙන්න පුළුවන්. මේ වගේ එක wallet එකකින් ඉඳන් තව wallet එකකට සල්ලි යද්දි තරමක් කාලයක් ගත වෙන්න පුළුවන්. කොහොමද ඔයාලට අන්තිමට Skrill account එක දක්වා ඔයාලට මේ විදිහට සල්ලි අරගන්න පුළුවන්. මේ Skrill account එකට සල්ලි ගත්තට පස්සේ මෙතනින් එහාට ගොඩක්ම ලේසි කරන්න තියෙන වැඩේ. දැන් ඔයාලට අවශ්‍ය වෙන්නේ dialog number එක. ඔයාලට Zcash account එකක් දැන්නවත් තියෙනවා නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. නැත්නම් Zcash හදාගන්න. හදාගත්තට පස්සේ පහසුවෙන් පුළුවන් Zcash කරා මේ Skrill වල තියෙන සල්ලි ඔයාගේ ෆෝන් එකට අරගන්න. දැන් ඔයාලට Zcash විදිහට ලැබුණාට පස්සේ පහසුවෙන් පුළුවන් dialog arcade එකට ගිහලා මේ විදිහට සල්ලි අරගන්න. ටිකක් දිග process එකක් වගේ හිතෙයි. හැබැයි මේක ගොඩක්ම සරල දෙයක්. ඔයගොල්ලන් කරන්න තියෙන්නේ Pivot වලින් BitPay වලට යවන්න, BitPay වලින් Skrill යවන්න, Skrill වලින් Zcash කරාට මුදල් ලබා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට අපිට පුළුවන් ඇත්තටම Pivot application එකේ සල්ලි වගේ අතටම අරගන්න. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ පල්ල link එකෙන් ගිහලා sign වෙන්න මුලින්ම Pivot application එකේ. ඊට පස්සේ ඔයාලට පුළුවන් Pivot පාවිච්චි කරලා
මුදල් හොයන්න ඒ වගේම ඔයාලට මුදල් හොයලා ඔයාගේ අතරම අරගන්න. මේ වීඩියෝ වටීවි කියලා හිතනවා වගේ නොදැන්නේට දැනගෙන ෂෙයා කරන්න. පල්ලේ රතු පාට subscribe button click කරලා හිටියොත් තමයි ඉස්සරහට මේ වීඩියෝස් ආ ගාවට ගෙන්න ගන්න හම්බෙන්නේ. මේ subscribe button එක විතර bell icon එක මේක click කරන්න. එතකොට තමයි අපි වීඩියෝ දාපුවම ඔයාගේ notification එක ගෙන්න ගන්න හම්බෙන්නේ. ඔයාගේ දවස මතකද පල්ලෙන් කමෙන්ට් කරන්න. අපි තවත් ඉදිරියට යන එක ඔයගලන්ට සුබ දවසක්. අපි SLG තවත් ඉදිරියට හම්බෙමු.